හෙලෝ ෆ්‍රෙන්ඩ්ස් මම අද හදන්න යන්නේ ස්නෝමෑන් ක්‍රිස්මස් කාඩ් එකක්. ඔයාලට මතකද ෆ්‍රෝසන් මූවී එකේ ඉන්න ස්නෝමෑන්. ඉතින් ඒ ස්නෝමෑන්ට ටිකක් සමාන ක්‍රිස්මස් කාඩ් එකක් තමයි මම අද හදන්න යන්නේ. මුලින්ම අපිට මේකට ඕන වෙනවා මේ විදිහට කපාගත්ත සුදු පාට A4 strips කීපයක්. ඊට පස්සේ මේ A4 strips එක පිට එක තියලා මේ විදිහට අලවගෙන යනවා. මම මේ විදිහට එක පිට එක තියලා strips 50ක් අලවගෙන තියෙනවා. දැන් එහෙම එක පිට එක තියලා අලවගත්ත A4 strips 50 මේ විදිහට quilling tool එකට දාලා roll කරගෙන යනවා. මෙහෙම මේක රෝල් කරගෙන යනකොට ඔයාලට මේක ගැලවෙන නිසා මම පොඩි ට්‍රික් එකක් කියලා දෙන්නම්. මෙතන මෙහෙම ටිකක් රෝල් කරන් ගිහිල්ලා මේ විදිහට ගම් ටිකක් ගාලා ආයේ රෝල් කරගෙන යන්න. ආයේ වගේ ටික දුරක් රෝල් කරලා ගම් ගගා ඒක දිගටම කරන්න. එතකොට ඔයගොල්ලෝ සම්පූර්ණයෙන් රෝල් කරපු එක අතරමැදදී මේක ටික මේක රෝල් කරද්දී කොළ ප්‍රමාණය වැඩි වෙනවානේ. එතකොට ගැලවිලා විසි වුණත් මේක සම්පූර්ණයෙන්ම ගැලවිලා යන්නේ නැහැ. අන්තිමට මේ වගේ ගම් ගාලා අලව ගන්නවා. මේ වගේ 50 සෙට්ස් දෙකකුයි 35 සෙට් එකකුයි තමයි මම අලවගෙන තියෙන්නේ. දැන් මේ විදිහට පාට A4 බෝඩ් එකක් ඕනේ අපිට. ඒ වගේම ෆෝම් ෂීට් එකක් අපිට ඕන වෙනවා. මේක ස්ටිකර් ෆෝම් ෂීට් එකක්. දැන් මම මේ ෆෝම් ෂීට් එක මගේ මේ A4 බෝඩ් එකේ ප්‍රමාණයට තියලා හරියට මැන ගන්නවා. දැන් මම මේ කරන්න හදන්නේ මේ කාඩ් එකේ යට කොටසට හිම වැටිලා වගේ පොළව කොටස මේ ෆෝම් ෂීට් එකෙන් කපලා මේ අලව ගන්න. මෙන්න මේ විදිහට පොළව කොටසට ගැලපෙන විදිහට ෆෝම් ෂීට් එකෙන් ඇඳගත්ත කොටස මම කපා ගන්නවා. මේක මම ඔයාලට කිව්වා ස්ටිකර් ෆෝම් ෂීට් එකක් කියලා. මේ ෆෝම් ෂීට් එක මේ විදිහට අපි ස්ටිකර් එක ගලවලා මගේ කාඩ් එකේ යට කොටසට මේ විදිහට අලව ගන්නවා. මේ ෆෝම් ෂීට් එකේ ඩස්ට් එක තියෙනවා. එතකොට මේ හිම වැටිලා වගේ මේක ලස්සනට දිලිසෙනවා. ඊට පස්සේ අපි 50 සෙට් එකක් තියලා ඔතාගත්ත කොළ සෙට් එක මේ විදිහට යට කොටසට ස්නෝමෑන්ගේ යට කොටස විදිහට අලව ගන්නවා. ඊට පස්සේ තව 50 සෙට් එකක් මේ විදිහට අලව ගන්නවා. මේ වගේ 35 කොළ සෙට් එකක් තියෙන එකකුත් අලව ගන්නවා. දැන් මම මේ වගේ ස්නෝෆ්ලේක් කැපෙන පංච එකකින් ස්නෝෆ්ලේක් කීපයක් කපා ගන්නවා. ඊට පස්සේ ඒ ස්නෝෆ්ලේක් මේ කාඩ් එක පුරාම මට අවශ්‍ය විදියට අලව ගන්නවා. ඕගොල්ලෝ ගාව ස්නෝෆ්ලේක් කැපෙන පංච එකක් නැත්තම් ඔයාලට පුංචි අර රවුන්ඩ් කැපෙන පංච එකකින් උනත් අපිට ස්නෝ විදියට දාන්න පුළුවන්. දැන් මම මේ කරන්නේ මේකට හොඳට ගම් ගාලා ඩස්ට් එක දාන්න තමයි යන්නේ ස්නෝමෑන්ගේ ඇඟට හිම වැටලා තියෙන විදිහට. මං ගාව මේ තියෙන වයිට් ඩස්ට් එක මම මේ රවුන්ඩ් තුනටම දැන් දා ගන්නවා මේ විදිහට. මේ තියෙන්නේ වයිට් ඩස්ට් එක දාගත්ත රවුන්ඩ් 3. දැන් මම හදන්නේ ස්නෝමෑන්ගේ ඇඟ කොටසට අපි කළු පාට ඩොට්ස් වගේ නිකන් බොත්තම් අලල විදිහට හදන්න යන්නේ. ඉතින් මේ වගේ කළු පාට strips දෙකක් එකට තියලා අලවලා quilling tool එකට දාලා අපි roll කරගන්නවා.
මෙන්න මේ විදිහට තමයි එන්නේ. මේ වගේව 3ක් විතර අපිට අවශ්‍ය වෙනවා. ඊට පස්සේ අපි මේ කළු පාට ඩොට්ස් මේ විදිහට අලව ගන්නවා snowman ගේ ඇඟේ. මේකට ඔයගලන්ට කැමති නම් බොත්තම් වගේ දෙයක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අපි snowman ගේ ඇස් දෙකටත් ඒ වගේ එක ස්ට්‍රිප් එකක් යොදාගෙන රෝල් කරගත්ත ඩොට්ස් දෙකක් අලව ගන්නවා. මෙන්න මේ විදිහට. දැන් අපි කරන්න යන්නේ snowman ගේ අත් දෙක හදන්න. මම ඒකට පාවිච්චි කරන්නේ පේපර් නෙමෙයි, මේ විදිහට වේලිච්ච කෝටුවකින් කඩාගත්ත කෑලි දෙකක්. ගොඩක් වෙලාවට අපි දකින ස්නෝමෑන් ලගේ ඒ වගේ කෝටු දෙකක් තමයි අත් දෙකට හයි කරලා තියෙන්නේ. එතකොට ඒක හරිම ලස්සනයි. මෙන්න මේ විදිහට ගම් ගාලා ස්නෝමෑන්ගේ අත් දෙක විදිහට මම වේලිච්ච කෝටු දෙකක් අලව ගන්නවා. දැන් මම හදන්න යන්නේ ස්නෝමෑන් ගේ කට කොටස. මේ විදිහට තැඹිලි පාට ස්ට්‍රිප්ස් 3ක් විතර එක පිට එක තියලා අලවගෙන ක්විලින් ටූල් එකට දාලා රෝල් කරගෙන යනවා. මේ විදිහට ඒ රෝල් කරගත්ත කොටස අතේ තියලා හැඩ කරගෙන අපිට අවශ්‍ය ප්‍රමාණයට දිග ඇරගෙන මේ විදිහට ගම් ගාලා අලව ගන්නවා. මේකට කිසිම ටූල් එකක් අපිට ඕන වෙන්නේ නැහැ. අපිට අවශ්‍ය ප්‍රමාණයට ඒක දිග ඇර ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට ස්නෝමෑන් ගේ කට කොටස හැඩයට අපි නවා ගත්තා. දැන් මම කරේ ඒකට ගම් ටිකක් ගාලා, ඒක නැත්තම් ටිකක් මහතට තියෙන නිසා ගම් ගාලා ඒක පොඩ්ඩක් අතින් තද කරගෙන මට ස්නෝමෑන් ගේ කට කොටසට අවශ්‍ය විදියට හදාගත්තා. මේ විදියට අපි දැන් ඒකත් අලව ගත්තා. දැන් මම හදන්න යන්නේ ස්නෝමෑන් ගේ ඔළුවට දාන තොප්පිය කොටස. මේකට මම මේ විදියට කළු පාට A4 strips 12ක් විතර එක පිට එක තියලා අලවගෙන ක්විලින් ටූල් එකට දාලා රෝල් කරගෙන යනවා. මේ විදිහට මේකේ අවසාන කොටසට වෙනකන් රෝල් කරගෙන අතේ තියලා මේක මේ විදිහට අපිට අවශ්‍ය ප්‍රමාණයට ඒක බුරුල් කරගන්නවා. කිසිම ටූල් එකක් ඒකටත් අවශ්‍ය වෙන්නේ නැහැ. මට අවශ්‍ය ප්‍රමාණයට මම ඒක රෝල් කරපු එක අතේ තියාගෙන බුරුල් කරලා ඒක ටිකක් දිග ඇරගෙන මේ විදිහට ගම් ගාලා අලව ගන්නවා. මට හිතෙනවා ඔයාලට ඒක පැහැදිලි ඇති කියලා. මේ විදිහට ඒක ඊට පස්සේ අතින් පොඩ්ඩක් ඒක පිරෙන විදිහට හැඩ කර ගන්නවා. ඊට පස්සේ මේ වගේ රවුමක්නේ දැන් අපිට ආවේ. ඒ රවුමෙන් කොන් 4 අපි කොටු හැඩයට එන විදිහට මේ විදිහට නවා ගන්නවා. සමචතුරස්‍රයක් හැඩයට එන විදිහට ඒ රවුම සම්පූර්ණයෙන් නමා ගන්නවා.
දැන් මම ඒක ගැලවෙන්නේ නැති වෙන්න ඒකට ගම් ටිකක් ගාලා ඒක එක පැත්තකට විතරක් ගම් ටිකක් ගාලා ඒක අලවන්නයි යන්නේ. මෙන්න මේ විදිහට ගම් ගා ගන්නවා. දැන් මම හදන්නේ මේක snowman ගේ ඔළුව කොටසෙන් ගැලපෙන විදිහට තියලා අලවන්න. මෙන්න මේ විදිහට අපි ඒක ගම් ගාලා අලව ගත්තා. දැන් මට ස්නෝමෑන්ට කටක් ඕනේ. ඒක නිසා මම මේ විදිහට A4 කොලයකින් කට හැඩයට කපාගත්ත කොටසක් මේ විදිහට අලව ගන්නවා. ඔයාලට කැමති නම් ක්විලින් වලින්ම කට කොටස හදන්නත් පුළුවන්. දැන් මම කරන්න යන්නේ මේ කාඩ් එකට හිම වැටලා විදිහට ඩස්ට් එක දා ගන්නවා. හැබැයි මම මෙතන white dust එක නෙමෙයි පාවිච්චි කරේ. ලා නිල් පාට ඩස්ට් එක තමයි මම මේ කාඩ් එකට පාවිච්චි කරේ. මොකද මම මේ යොදාගෙන තියෙන බෝඩ් එක නිල් පාට නිසා. මේ විදිහට කාඩ් එකට මම මුලින්ම හොඳට ගම් පින්සලකින් තවර ගන්නවා. මොකද මේක වේලෙනකොට ගම් ගාලා තියෙන පාරවල් එකේ හිටිනවා. ඩස්ට් එක දැම්මහම ඒක නිසා මම පින්සලකින් ගම් ගාගෙන මේ විදිහට ඩස්ට් එක දා ගන්නවා සම්පූර්ණ කාඩ් එක වැහෙන්න. මුලින්ම මම ඔයාලට කොටසක් පෙන්නන්නම්. මෙන්න මේ විදිහට ඩස්ට් එක දා ගන්නවා. ඊට පස්සේ මේ තියෙන්නේ මුළු කාඩ් එකටම ඩස්ට් එක දාගත්ත එක. ඉතින් ඔයාලත් මෙදා පාර නත්තලට try කරලා බලන්න snowman කාඩ් එකක් හදන්න. ඔයාලා මේ කාඩ් එක try කරලා බැලුවොත් මගේ iOS Quilling Facebook page එකට මටත් බලන්න ෆොටෝස් එවන්න.